අපි අද අපේ ප්‍රෝග්‍රෑම් එකට එකතු කරගත්තේ කොළඹ ප්‍රධාන පෙළේ පාසලක ප්‍රධාන ශිෂ්‍ය නායකයෙක්. ඉතින් අපි ආයුබෝවන් කියලා පිළිගන්න අපේ වැඩසටහනට. ආයුබෝවන්. හෝවින්දයා හෝවින්දයා. ඉතින් අපිට පොඩ්ඩක් කියන්නකෝ, ඔබ ඉක්මනට සෝෂල් මීඩියා තුළ ජනප්‍රියභාවයට පත් වුණා. ඉතින් කොහොමද දැන් කට්ටියගේ ලැබෙන ප්‍රතිචාර එහෙම? ඔව්, මේ දවස්වල නම් ගොඩක් මැසේජස් එනවා සුබ පතලා. ඔන්ලයින් කෝස් එකක් පවා කරන්න මේ වෙද්දි ආරාධනා ලැබිලා තියෙනවා. ඉතින් මේ ගමන එද්දි ඔයාට ගොඩක් බාධක එහෙම තියෙන්නේ නැති. ඔයා කොහොමද මේවා මැඩගෙන මේ ගමන ආවේ? හස්බන්ඩ්ලව මැඩගෙන මේ ගමන එන්න පොඩ්ඩක් අමාරු වුණා. හැබැයි එදිනෙදා වැඩ එදිනෙදාම කරා. ඒ හින්දා ලොකු අමාරුවක් වුණෙත් නැහැ. ලෝකෙම මේ වෙද්දි අපේ ප්‍රෝග්‍රෑම් එක බලාගෙන ඉන්නවා. ඔයාට කාට හරි විශේෂ ස්තුතියක් කරන්න තියෙනවා නම් මං හිතනවා මේක තමයි හොඳම අවස්ථාව. ඔව් හෝවින්දයා, ගුරුවරියන් 4 දෙනෙක්ව මං විශේෂයෙන් මතක් කරනවා. ඒ 4 දෙනා නැත්නම් අද මං මේ පුටුවෙන් මෙතන නැහැ. අන්තිමටම අපි දිහා බලාගෙන ඉන්න අපේ සහෝදර සහෝදරියන්ට ඔයා මොන වගේ අවවාදයක්ද දෙන්නේ? ගුරුසිත නොරිදවා, වේලාව නොවරදවා, බැතිපෙම් උපදවා, අකුරු උගනි කුමරු සොඳවා.